LF bakery. මොකද්ද මේ කියලා බලන්න මම මොකද්ද පෙන්නන ඇන්ගල් එක. ඔන්න මං තව පොඩ්ඩක් ඇන්ගල් එක වෙනස් කළා. ඇන්ගල් ඔෆ් විව් එක මං තව පොඩ්ඩක් වෙනස් කරන්න. ඔන්න මං තව පොඩ්ඩක් වෙනස් කරනවා. ඔන්න දැන් නම් සෑහෙන්න අවබෝධ වෙනවා. හැබැයි මං මේ ගානට ගත්තාම ගොඩක් දේවල් පේනවා. ඉතින් මම එකම තැන ඉඳලා ලෙන්සස් මාරු කරමින් තමයි මේ ඇන්ගල් එක වෙනස් කළේ. සමහර වෙලාවට ඔයගොල්ලෝ සූම් ලෙන්ස් එකක් තියෙනවා නම් සූම් එකෙන් කරන්න පුළුවන්. හැබැයි මම නම් කළේ සූම් ලෙන්ස් එකෙන් නෙමෙයි. මගේ වයිඩ් ලෙන්ස් එක දැන් ඔයගොල්ලෝ දකින්නේ මේ නෝමල්, ඒ වගේම මගේ මේ අනිත් ලෙන්ස් එක මෙන්න ඊළඟ ලෙන්ස් එකට මාරු වෙනවා. මේ ඊළඟ ලෙන්ස් එකට මාරු වෙනවා. මෙන්න ඊළඟ එකට මාරු වෙනවා. ඔන්න මේ ෆ්‍රේම් එකේ බැලුවොත් අර ලයිව් පෙන්නුව රූප රාමුව තියෙනවා. ඉතින් අපි මේ වගේ තැනකට ආවම මෙන්න මේ ආකාරයට අපිට අදාළ කාචය මගින් අපිට අදාළ ඇන්ගල් ඔෆ් විව් එක මාරු කරගෙන අපේ රසිකයාට අවශ්‍ය කොටස විතරක් පෙන්වන්න පුළුවන්. සාමාන්‍ය ජන ව්‍යවහාරයේදී මේකට සූම් කරනවා කියලා භාවිතා වෙනවා. ඒක වැරදි. ඇත්තටම මම ඔක්කොම පෙන්නුවේ ප්‍රයිම් ලෙන්සස් වලින් විවිධ ඇන්ගල් එක වෙනස් කරලා තමයි පෙන්නුවේ. ඉතින් පණිවිඩයක් තියෙනවා. ඔයා ලෝකෙ කොහෙ හිටියත් ඔයාට ෆොටෝස්ටාර් ඇකඩමියට ඇවිල්ලා ෆොටෝග්‍රැෆි ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා.